2023 අවුරුද්ද පටන් ගන්නවත් එක්කම මේ කෘත්‍රිම බුද්ධිය කියන දේ ගොඩක් ප්‍රචලිත වෙන්න පටන් ගත්තා. මේ ප්‍රචලිත වීමත් එක්ක ගොඩක් කම්පැනිස් එයාලගේ මුදල් මේ කෘත්‍රිම බුද්ධියට ආයෝජනය කරන්න පටන් ගත්තා. ඒ පටන් ගැනීමත් එක්කම ගොඩක් AI tools, එහෙම නැත්නම් AI softwares, එහෙම නැත්නම් AI services අපිට අත්විඳින්න හැකියාව හම්බුණා. ඉතින් මේ Mid Journey, Leonardo AI 11 labs වගේ ප්‍රොජෙක්ට්ස් එළියට එන්නේ අන්න ඒ විදිහට. ඉතින් ඔයා මෙව්වාගෙන් අනිවාර්යෙන් වැඩ කරලා ඇති. මමත් වීඩියෝ කීපයක් කරලා තියෙනවා. ඉතින් ඔයා මෙව්වාගෙන් වැඩ කරන්න දැනගත් කියලා ඔයා AI පුළුවන් කෙනෙක් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයා කෘත්‍රිම බුද්ධිය පුළුවන් කෙනෙක් කියන එක මේ වගේන් පුළුවන් වුණා කියලා ඔයාව හඳුන්වන්න බෑ. මේවා පාවිච්චි කරනවා කියන එකෙන් හඳුනා ගන්න පුළුවන් ඔයා කෘත්‍රිම බුද්ධිය සම්බන්ධ ඇප්ලිකේෂන් වලින් වැඩ කරන්න දන්න කෙනෙක් කියන එක විතරයි. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි කෘත්‍රිම බුද්ධිය ගැන හරියට ෆවුන්ඩේෂන් එකේ ඉඳන් ඇඩ්වාන්ස් ලෙවල් එකට වෙනකන් ඉගෙන ගන්න කියන එක සහ මම හිතුවා ඔයාලට වීඩියෝ සීරීස් එකක් විදිහට මේ සම්බන්ධව අරන් එන්න. ඉතින් මම ඒකට තෝරාගත්තේ මේ Google AI කියන platform එක. ඉතින් මේ platform එක බිඳුවෙන් පටන් ගන්න කෙනෙක් ඉඳන් ඇඩ්වාන්ස් කෙනෙක්ට වෙනකන් හැම දෙයක්ම කෘත්‍රිම බුද්ධිය සම්බන්ධව සහ සයිබර් සිකියුරිටි සම්බන්ධව ඕන දෙයක් ඉගෙන ගන්න පුළුවන් හැකියාව තියෙන හොඳම හොඳ platform එක. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට මතක් කරනවා අනිවාර්යෙන් ඔයා මේ වගේ වීඩියෝස් වලට කැමති නම් channel එක subscribe කරලා දැන්ම එකතු වෙන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මෙන්න මේ විදිහට ai.google කියලා ගැව්වොත් එහෙනම් මෙන්න මේ විදිහට ඔයාලට සයිට් එකට එන්න වෙන්න හම්බ වෙනවා. ඉතින් මේක ඔයා AI Google කියලා සර්ච් කරලා එන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කැමති විදිහකට මෙතෙන් එන්න පුළුවන්. ඉතින් ඔයා මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට හෝම් පේජ් එකේ තියෙන. ඉතින් මේ හෝම් පේජ් එකේ තියෙන දේවල් අනිවාර්යෙන් ඔයා කියවන්න. තේරුම් නැතුණාට කමන්නේ පුළුවන් තරම් කියවලා උත්සාහ කරන්න. තේරෙන්නේ නැති වචන ඔයාලට පුළුවන් Google Translate use කරලා translate කරගෙන සිංහලෙන්ම මේවා තේරුම් ගන්න. ඉතින් මේවා හරි ලේසි. මේවා ලොකු දේවල් නෑ. මේවා කියවලා ඔයාලට යම්කිසි idea එකක් ගන්න පුළුවන්. මම ඉතින් මුලින්ම එක මතක් කරනවා ඔයාලට. ඊළඟට ආපු ගමන් ඔයාලට පේන මේ Palm 2 කියන එක ගැන. ඉතින් Palm 2 කියන්නේ Google එකේ next level language model එකක්. ඇත්තට මේක වෙනම කතා කරන්න ඕන දෙයක්. අපි අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එකේ ඒක කතා කරනවා. අපි මේ Palm 2 එක ඊළඟ වීඩියෝ එකට තියලා අපි අද topic එකට යමු. ඉතින් අද අපි යන්නේ අපි AI journey එක පටන් ගන්න හැටි තමයි අපි කතා කරන්නේ. ඉතින් මේකට මුලින්ම site එකේ ඔයාලට ආවට පස්සේ පේන මේ දකුණු පැත්තේ තියෙන build කියලා tab එකක්. මෙන්න මේ button එක. එනතම මේ tab එක ඔයා click කරගන්න. මේ build එකට ගියාට පස්සේ ඒ අතරතුර මේ site එකේ දෙන හැමදේම කියවන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. ඔයා ගිහිල්ලා access කරලා පොඩ්ඩක් ඔබලා බලන්න. ඔයාලට අනිවාර්යෙන් අලුත් දේවල් ගොඩක් ඉගෙන ගන්න හම්බ වෙනවා. ඉතින් මේ site එකට enter වෙච්ච ගමන් ඔයාගෙන් අහන්නේ මම what are you trying to do with AI today කියලා. ඉතින් ඔයාට තියෙන experience එක අනුව සහ ඔයා දැනට වැඩ කරන industry අනුව ඔයාට මෙතනින් select කරගන්න පුළුවන්. ඔයාට මේක AI tool පාවිච්චි කරලා මොනවද කරන්න කියලා. ඉතින් මෙතන ඔයාලට පේනවා මේ ML for web, ML for mobile. ඒතර ඔයා web developer කෙනෙක් නම් ඔයාට කොහොමද මේ tools පාවිච්චි කරන්නේ? ඔයා mobile application developer කෙනෙක් නම් ඔයාට කොහොමද පාවිච්චි කරන්නේ කියලා මේ වගේ ගොඩක් explanations, ගොඩක් options මෙයාලා අපිට දීලා තියෙනවා. ඉතින් මම අද වීඩියෝ එකකින් මේ දෙකොල්ලොන්ටම කතා කරනවා. ඔයාට AI ගැන කිසිම දැනුමක් නැත්නම් ඔයා beginner කෙනෙක් නම් ඔයාට කිසිම දෙයක් මේ සම්බන්ධව දන්නේ නැත්නම් ඔයා කොතනින්ද පටන් ගන්න කියන එකට මම කතා කරනවා. ඒ වගේම ඔයා ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකේ එක්ස්පර්ට් කෙනෙක් නම් සහ ඔයා යම් කිසි දැනටත් මොකක් හරි ප්‍රෝග්‍රෑමර් කෙනෙක් වෙන්න පුළුවන්, software engineer කෙනෙක් වෙන්න පුළුවන්, web developer කෙනෙක් වෙන්න පුළුවන්. මේ ඔයා මෙන්න මේ ලෙවල් එකේ කෙනෙක් නම් ඔයාටත් මම මෙතනින් කොහොමද ඔයාට ගැළපෙන දේ තෝරගන්නේ කියන එක මම අද මේ වීඩියෝ එකේ කතා කරනවා. ඉතින් මුලින්ම අපි කතා කරමු. ඉතින් අපි මුලින්ම පටන් ගමු මේ සම්බන්ධව කිසිම දැනුමක් නැති කෙනෙක් කොහොමද පටන් ගන්න කියන එක. ඉතින් ඔයා AI වලට අලුත් නම් සහ ඔයා මේක ආසාව නිසා ඉගෙන ගන්න දෙයක් නම් සහ ඔයාට මේකේ මූලික දේවල් ටික ඉගෙනගෙන කොහොමද මේක ඇප්ලයි කරන්න කියන එක දේ සහ මේ ගැන අප්ඩේට් වෙන්න ආස කෙනෙක් නම් ඔයා බිගිනර් කෙනෙක් නම් ඇත්තටම ඔයා පටන් ගන්න කොතනින්ද කියන එකයි බලමු. මෙතනට ආවට පස්සේ ඔයාට පේනවා මේ learn ML කියලා එකක්. මේ learn ML කියන එක ක්ලික් කරාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපිට බේසික්ස් ටික අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ concept වල තියෙන බේසික්ම දේවල් ටික අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙයාලා අපිට මුලක ඉඳන් මේවයි කියලා දෙනවා. මේවට මේ course තියෙන්නේ. මේවා හැම එකක්ම free. ඒක තමයි මේකේ වටිනම දේ. මේ Google ලා අපිට මේවා නොමිලේ දෙන්නේ. ඉතින් ඔයා ස්ටුඩන්ට් කෙනෙක් නම් මේක ඔයාට ලොකු benefit එකක් සහ ඔයාට ලොකු advantages ගොඩක් ගන්න පුළුවන් තැනක් තමයි මේක. ඉතින් මේක මුලක ඉඳන් ඔයා විශේෂයෙන් ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයා මේවා මුලක ඉඳන් ඉගෙනගෙන හරියට ඉගෙන ගත්තොත් මෙයාලා assignments දෙනවා. ඒ වගේ ගොඩක් දේවල් දෙනවා මේ වගේ. ඊට පස්සේ මේවා හරියට කරලා දැම්මට පස්සේ ඔයාට
Google එකේ ඉන්ටර්න්ෂිප් එකකට උනත් ඇප්ලයි කරන්න අවස්ථාව හම්බ වෙනවා. ඊට පස්සේ ඔයා ඒ වගේ ඔපචුනිටි එකක් ගත්තොත් අනිවාර්යෙන් ඔයාට එයාලත් එක්ක වැඩ කරලා වර්කින් එක්ස්පීරියන්ස් ගන්න හම්බ වෙනවා. ඒ වගේ ලොකු තැනකට යන්න පුළුවන්. හොඳ ෆවුන්ඩේෂන් එකක් ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් මේවා මුලකින්ද ඉගෙන ගත්තොත් ඉතින් මේවා ෆ්‍රී. ඒක තමයි වැදගත්ම දේ. ඔයා ලක්ෂ ගණන් ගෙවලා කෝස් කර කර ඉන්න ඕනේ නැහැ. ඉතින් ඔයාට මෙතනින් පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ මේවා හරියට ඉගෙන ගත්තට පස්සේ ඔයාට තීරණය කරන්න පුළුවන්. ඔයා මොන කෝස් එකද කරන්න ඕනේ. ඔයා කොතනටද යන්න ඕනේ කියන එක ඔයාට හරියටම අයිඩියා එකක් ගන්න පුළුවන්. මේවා මූලික දේවල් ඔයා ඉගෙන ගත්තාට පස්සේ. ඉතින් බීගන කෙනෙක්ට මෙන්න මෙතනින් පටන් ගන්න පුළුවන්. ඉතින් මේ බලන්න ගොඩක් මේ බේසික් දේවල් තියෙනවා මෙතන. මේ බේසික් හැම දෙයක්ම A to Z මෙයාලා මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් මේ වගේ ඔයාට අනිවාර්යෙන් පටන් ගන්න පුළුවන්. ඊළඟට තමයි මම කතා කරන්න යන්නේ. ඔයා එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් නම් අපි හිතමු ඔයා වෙබ් ඩෙවලොපර් කෙනෙක්, ඔයා මොබයිල් ඇප්ලිකේෂන් ඩෙවලොපර් කෙනෙක්, ඊතර ඔයා APIs එක්ක වැඩ කරන්න ඔයා දන්න කෙනෙක්, ඒ වගේ කෙනෙක්ටත් මෙතන පුළුවන් ඔයාගේ එක්ස්පීරියන්ස් තියෙන ඒරියා එක සිලෙක්ට් කරගෙන ඒවත් එක්ක ඔයාට ඉස්සරහට යන්න පුළුවන් ටූල්ස් මොනවද කියලා ඔයාට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක සිලෙක්ට් කරගත්තොත් එහෙම ML4 web කියන එක කීපයක්ම තියෙනවා. ඉතින් මේවා පාවිච්චි කරන්න පුළුවන්. මෙයාලා බලන්න මෙයාලගේ APIs එහෙම කීපයක් තියෙනවා. මෙන්න මේවා පාවිච්චි කරලා ඔයාගේ දැනට වැඩ කරන ඇප්ලිකේෂන් එකක් හරි ඔයාගේ මොකක් හරි තියෙන software එකකට මේවා ඉම්ප්ලිමන්ට් කරන්න හැටි මෙයාලා ලස්සන මේ වගේ කියලා දීලා තියෙනවා. ML4 mobile කියන එකට ගියොත් එහෙම අපිට පේනවා මෙයාලගේ පේනවා මේ libraries කීපයක් අපිට බලා ගන්න හැම නැති මේ libraries use කරලා අපේ ඇප්ලිකේෂන් ඇස්සේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේන් වැඩ ගන්න පුළුවන්. මේ වගේ libraries use කරලා අපේම product එකක් අපේ ඇප්ලිකේෂන් එක ඇතුළෙන් අපිට එඩියට දාන්න පුළුවන්. ඉතින් උදාහරණයක් විදිහට මේ data set search කියන එකට ගියොත් එහෙම අපේ ඇප්ලිකේෂන් එකක් ඇතුලේ අපිටම search engine එකක් හදාගන්න පුළුවන් මේ library එක use කරලා. ඉතින් මෙයාලා මේක user guide එකකුත් තියෙනවා. මෙයාලා අපිට A to Z මේක කොහොමද කරන්න කියන එක මෙයාලා අපිට කියලා දීලා තියෙනවා. මේකේ තියෙන හොඳ documentation එකක්. මේ තියෙන database developer page. මෙන්න මේ විදිහට ගියාට පස්සේ මෙයාලගේ අපිට developer guide එක access කරන්න හම්බ වෙනවා. ඉතින් මේකේ අපිට හැමදේම මෙයාලා කියලා දීලා තියෙනවා. මේක පාවිච්චි කරලා ඔයාගේම දෙයක් ඔයාට අනිවාර්යෙන් ඩිසයින් කරගන්න පුළුවන්, ඉම්ප්ලිමන්ට් කරගන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් ඔයාට කර හැකි. මම අද වීඩියෝ එකෙන් කරේ ඉතින් Google AI කියන එක ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක්. මේ සයිට් එක කොහොමද පාවිච්චි කරන්නේ, මේ ප්ලැට්ෆෝම් එකෙන් අපි වැඩක් ගන්න කොහොමද කියන එක තමයි මම අද ඔයාලත් එක්ක ෂෙයා කරේ. ඉතින් මම මේක වීඩියෝ සීරීස් එකක් විදිහට අරන් එනවා. මේකෙන් තියෙන ටූල්ස් මොනවද, මේ ටූල්ස් වලින් අපි කොහොමද වැඩ කරන්නේ, සහ අපි මේකේ පටන් ගන්න අපේම ප්‍රොඩක්ට් එකක්, අපේම AI ප්‍රොඩක්ට් එකක් මේ Google AI පාවිච්චි කරලා එළියට දාන්නේ කොහොමද කියන එක ස්ටෙප් බයි ස්ටෙප් වීඩියෝ සීරීස් එකක් විදිහට අරන් එනවා. ඉතින් මේකේ අපිට ගියාම මේකේ අපිට සර්විසස් ගොඩාක් බලා ගන්න පුළුවන්. මේ වන්න මෙන්න මේ විදිහට ගියාම මේකේ තියෙනවා මේ වන්න උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේක මේ palm 2 කියන එකට ගියොත් එම අපි මේක ඊළඟ වීඩියෝ එකෙන් මම අනිවාර්යෙන් කතා කරනවා. මේක ඇවිල්ලා next level programming module එකක්. මේකෙන් අපිට කරන්න බැරි දෙයක් නැහැ. මේකේ මේ palm 2 කියන එකේ අපිට හම්බ වෙනවා API එකක්. ඒ API එක පාවිච්චි කරලා අපිට ඕන නම් පුළුවන් chat GPT වගේම chatbot කෙනෙක් හදාගන්න පුළුවන්. සුපිරිම AI එකක් හදාගන්න පුළුවන්. chat GPT වගේම ඉතින් ඔයාලා දන්න නැති බ්‍රැඩ් කෙනෙක් කෙනා හදලා තියන්නේ මේ palm 2 කියන language model එක use කරලා තමයි. ඉතින් palm 2 එකෙන් අපිට API එකක් හම්බ වෙනවා. ඒ API එක පාවිච්චි කරලා අපිට chat GPT වගේම application එකක් හදාගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඔයා AI tools වලට හිර වෙන්නේ නැතුව ඉතින් AI tools ඉතින් අන්තිමට වීඩියෝ එකේ අන්තිමට මම ඔයාලට ආයෙ පාරක් මතක් කරන්න කැමතියි මේ AI tools කියන දේවල් වලට හිර වෙන්නේ නැතුව ඒවා මතම ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව ඒ වගේ ඔයාගේ වැඩ ලේසි කරගන්න එක මිසක් ඒවා මත්තම යැපෙන්න උත්සාහ කරන්න එපා. මෙන්න මේ වගේ ඔයාගේම දෙයකට ඔයාට ඇත්තටම මේ palm 2 use කරලා ඔයාගේම ඇසිස්ටන්ට් කෙනෙක් ඔයාට හදාගන්න පුළුවන්. ඔයාගේ බිස්නස් එකේ data ටික data model විදිහට add කරලා එතකොට එයාට decision ගන්න පුළුවන් විදිහට ඔයාගේම ඇසිස්ටන්ට් කෙනෙක් මේ palm 2 use කරලා හදාගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ level එකකට ඔයාගේ දැනුම අනිවාර්යෙන් වැඩි කරගන්න. එහෙම නැතුව අර AI tool වලට හුරු වෙන්න එපා. එහෙම වුණොත් එහෙම ඔයාට AI tool එකම තමයි ඉන්න වෙන්නේ. ඔයාගේ අලුත් දෙයක් කවදාවත් එළියට එන එකක් නැහැ. ඔයා හැම වෙලෙම උත්සාහ කරන්න ඔයාගේ අලුත් දෙයක් AI tool එකක් විදිහට එළියට දාන්න. එතකොට අනිවාර්යෙන් ඔයාට හොඳ තැනකට සහ ඔයාට හොඳ ඉන්කම් එකක් ගන්න ලොකු අවස්ථාවක් හම්බ වෙනවා. මොකද ඔයා අලුත් විදියට හිතලා අලුත් AI එකක් එළියට දාපු නිසා. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මේ palm 2 ගැන. ඉතින් ඒක ගොඩක් ඉන්ටරෙස්ටිං ටොපික් එකක් වෙයි ඔයාලට. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බ වෙනකන් channel එක subscribe කරලා අනිවාර්යෙන් තියාගන්න.